පියාණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවල චලුත් ව්‍යවස්ථාවල පවා බුද්ධාගමට ප්‍රමුඛස්ථානයේදී ශාසනය සුරක්ෂිත කොට පෝෂණය කිරීමේ වගකීම රජයේ ප්‍රධාන වගකීමක් බවට පත්කොට තිබෙනු. ඔබතුමාගේ පියතුමා මේ රටේ හිටපු ජනාධිපතිතුමේ එතුමා සිදු කළ ශාසනික කටයුතු විස්තර කරන්න ඕනෑ කරන්නේ නෑ. ඒ ආභාෂයේ ඔබතුමාට ලැබිලා තියෙනවයි කියලා මේ රටේ මහා සංඝයා වහන්සේත් පොදුවේ ජනතාවත් පිළි අරගෙන තියෙනු. අපේ සංස්කෘතික ප්‍රවාහය රැකගන්ට ඔබතුමා හැම ආකාරයකින්ම පූර්වාදර්ශී වෙලා කටයුතු කරනු ඇතැයි කියන එක අපි ඒකම විශ්වාසයයි. අපේ රටේ මුර දේවතාවන් වන ගෞරවනීය මහා සංඝරත්නයට ඒ ලබා දිය යුතු ඒ අති උතුම් වූ ගෞරවය ලබා දෙමින් මේ රට ශක්තිමත් කරන්නට, මේ රට ආරක්ෂා කරන්නට, ඒ වගේම සම්බුද්ධ ශාසනයේ උන්නතිය සහ චිරස්ථිතිය උදෙසා ඒ කළ යුතු සියලුම කාර්යභාරයන් අපි ඉෂ්ට කරනවායි කියන එක මේ අවස්ථාවේදී ප්‍රකාශ කර සිටිනවා. උතුම් වූ දසරාජ ධර්මයන් කේන්ද්‍ර කරගෙන අපේ රටේ සම්බුද්ධ ශාසනය ආරක්ෂා කිරීමේ කර්තව්‍ය, රට සෞභාග්‍ය කරා ගෙන යාමේ කර්තව්‍ය ක්‍රියාත්මක කරන්නට අප සියලු දෙනාම සැදී පැහැදී සිටිනවා.